හෙලෝ ට්‍රේඩර්ස් කොහොමද? ඉතින් ගොඩ දෙනෙක් අපේ කෝස් එක ගැන අහලා තිබ්බා. ඉතින් ඒ කට්ටියට තමයි මේ වීඩියෝ එක දාන්නේ. ඔයගොල්ලන්ට මේ වීඩියෝ එකෙන් අපේ කෝස් එක ගැන සම්පූර්ණ විස්තර දැනගන්න පුළුවන්. මේක සර්ටිෆිකේට් කෝස් එකක්. ඔයගොල්ලන්ට මේ කෝස් එකේදී crypto currency trading and market analysing ගැන බේසික් ටු ඇඩ්වාන්ස් හැම දෙයක්ම ඉගෙන ගන්න පුළුවන් සිංහලෙන්ම. ඒ කියන්නේ ක්‍රිප්ටෝ කරන්සි ට්‍රේඩ් කරන හැටි ඔයගොල්ලන්ට සිංහලෙන්ම ඉගෙන ගන්න පුළුවන්. ඒ වගේම මේ ප්‍රෝග්‍රෑම් එකේ මේ කෝස් එකේ තියෙන ප්‍රධානම දේ තමයි අපි ගැරන්ටි කරනවා මේ කෝස් එකට ජොයින් වෙන හැමෝටම අවම වශයෙන් දවසකට ඩොලර් 10ක් 20ක්වත් අර්න් කරන්න පුළුවන් කියන එක. ඒ කියන්නේ ආසන්න වශයෙන් රුපියල් 4000ක් 5000ක්වත් අර්න් කරන්න පුළුවන් කියන එක අපි ගැරන්ටි කරනවා. මොකද අපි සිග්නල් සර්විස් දෙනවා, අපි ඔයගොල්ලන්ට daily news and market update දෙනවා, අපි හැම දෙයක්ම ඔයගොල්ලන්ට උගන්වනවා. ඒක නිසා ඔයගොල්ලන්ට ඒ වගේ ආදායමකට දවසකට යන්න පුළුවන්. ඒ වගේම දැන් මම ඔයගොල්ලන්ට කෝස් එක ගැන පැහැදිලි කරන්නම්. දැන් මේ තියෙන අපේ වෙබ්සයිට් එක ඔයගොල්ලන්ටත් ඕන නම් සර්ච් කරලා බලන්න පුළුවන් hellotraders.lk කියන වෙබ්සයිට් එකට ඇවිල්ලා බලන්න පුළුවන්. ආවට පස්සේ බලා ගන්න පුළුවන් මුලින්ම තියෙන්නේ මේ ෆීල්ඩ් එකේ ඉන්න එක්ස්පර්ට්ලා අපිට දීලා තියෙන රිවිව්ස් ටික. මේ තියෙන්නේ ඔයාට හැම දෙයක්ම අපේ වෙබ්සයිට් එකෙන් බලන්න පුළුවන්. මේ ෆීල්ඩ් එකේ ඉන්න එක්ස්පර්ට්ලා අපිට දීලා තියෙන රිවිව්ස් බලන්න පුළුවන් මේ කෝස් එක ගැන. ඊට පස්සේ මෙතන තියෙනවා කෝස් එක ගැන තවත් විස්තරයක්. මේ වෙද්දි ස්ටුඩන්ට්ලා 3247ක් ජොයින් වෙලා තියෙනවා අපිත් එක්ක. ඒ වගේම අපේ කෝස් කන්ටෙන්ට් එක තියෙනවා. ඒ වගේම එක්ස්ට්‍රා බෝනසස් තියෙනවා. මේ හැම දෙයක්ම ඔයාට මෙතනින් බලා ගන්න පුළුවන්. ඒ වගේම විශේෂම දේ තමයි අපේ කෝස් ෆී එක 7500යි. මේ දවස්වල 50%ක් ඔෆර් එකක් දීලා තියෙන්නේ. මේක ලිමිටඩ් ටයිම් ඔෆර් එකක් තමයි තියෙන්නේ. ඔයගොල්ලන්ට 3750 පේමන්ට් එක කරලා සම්පූර්ණ කෝස් එකට ඇක්සස් කරන්න පුළුවන්. ඉතින් මේ ඔෆර් එක තියෙන්නේ මම හිතන්නේ 500 දෙනෙක්ට විතරයි මේ අලුතින් ජොයින් වෙන 500 දෙනෙක්ට විතරයි. ඔල්රෙඩි මේ වෙද්දි 400කට වැඩි දෙනෙක් ජොයින් වෙලා තියෙන්නේ. එතකොට තව 100කටත් වඩා අඩු දෙනෙක්ට තමයි මේ ඔෆර් එක යටතේ එන්රෝල් වෙන්න පුළුවන්. සම්පූර්ණ කෝස් එක වෙන්නේ එතකොට 3750ක් විතරයි. ඒ වගේම මෙතන තියෙනවා අපේ කෝස් එක තෝරගන්න ඕනේ ඇයි? ශ්‍රේෂ්ඨ ප්‍රවීණයන්ගේ දැනුම ඔයාට හම්බ වෙනවා, ලයිෆ් ටයිම් සපෝට් එකක් හම්බ වෙනවා, ට්‍රේඩින් ප්ලෑන් එකක් හම්බ වෙනවා, A to Z knowledge එක ලැබෙනවා මේ හැම දෙයක්ම තියෙනවා. මේ විස්තර ටික ඔයාලා අපේ වෙබ්සයිට් එකට ආවොත් එහෙම බලා ගන්න පුළුවන්. ඊට පස්සේ මෙතන කෝස් කන්ටෙන්ට් කියන පේජ් එකට ආවොත් එහෙම අපේ කෝස් එකේ තියෙන කෝස් කන්ටෙන්ට් එක මොන වගේද කියලා ඔයාලට බලා ගන්නත් පුළුවන්. මේ තියෙන්නේ අපේ කෝස් එකේ කෝස් කන්ටෙන්ට් එක. මේ හැම දෙයක්ම ඔයාලට වෙබ්සයිට් එකෙන් බලන්න පුළුවන්. ඊළඟ විශේෂම දේ තමයි ඔයා කෝස් එකට ජොයින් වෙන්න කලින් බලන්න ඕන ප්‍රධානම දේ තමයි ඒ කෝස් එක ගත්ත ස්ටුඩන්ට්ලාගේ රිවිව්ස් මොන වගේද කියන එක. ඒ කියන්නේ කෝස් එකට කලින් ජොයින් වුණ ස්ටුඩන්ට්ලාගේ රිවිව්ස් මොන වගේද කියන එක. ඒ හැම දෙයක්ම ඔයාලට අපේ Facebook page එකෙන් බලන්න පුළුවන්. මේ තියෙන අපේ Facebook page එක මම මෙතන රිවිව්ස් කියන එකට යනවා. මේ තියෙන්නේ අපේ කෝස් එක ගත්ත කට්ටියගේ රිවිව්ස් බලන්න. ඒගොල්ලෝ කියලා තියෙනවා රුපියල් 30,000ක් 40,000ක් වියදම් කරලා ගන්න කෝස් එකට වඩා නොලෙජ් එකක් ඒගොල්ලෝ මේ අපේ කෝස් එක අරගෙන ගත්තා කියලා. මේ වගේ රිවිව්ස් බලන්න පුළුවන්. මේ ටික විතරක් නෙමෙයි මං ඔයාලට තව පෙන්නන්නම්. මේ බලන්න මේ හැම පෝස්ට් එකක් යටම බලන්න රිවිව්ස් තියෙනවා ස්ටුඩන්ට්ලාගේ රිවිව්ස් තියෙනවා. මේ බලන්න ඒගොල්ලෝ අපිව රෙකමන්ඩ් කරලා තියෙනවා. මේ තියෙන අපේ කෝස් එක ගත්ත ස්ටුඩන්ට්ලාගේ රිවිව්ස්. එතනින් ඔයාලට අයිඩියා එකක් ගන්න පුළුවන් අපේ කෝස් එක මොන වගේද කියන එක. දැන් මේ තියෙන්නේ අපේ කෝස් එක කරලා මුලින්ම ලොස් වෙලා ඉඳලා ඊට පස්සේ අපේ කෝස් එක කරලා ඩොලර් 3000ක් වගේ කියන ආසන්න වශයෙන් ලක්ෂ නවයක් දහයක් ප්‍රොෆිට් කරපු ස්ටුඩන්ට්ලාගේ රිවිව්ස්. මේ තියෙන්නේ තවත් අපේ ස්ටුඩන්ට්ලාගේ රිවිව්ස්. ඔයාලට මේ හැම දෙයක්ම කියවලා බලන්න පුළුවන්. මේකත් රිවිව්ස්, මෙතනත් රිවිව්ස්, මෙතනත් රිවිව්ස්, මෙතනත් රිවිව්ස්, මෙතනත් රිවිව්ස්. එතකොට මේ තියෙන්නේ මේව කමෙන්ට්ස් වලත් ඔයාලට බලන්න පුළුවන්. මේ කොච්චර ස්ටුඩන්ට් ප්‍රමාණයක් අපිට රෙකමන්ඩ් කරලා තියෙද කියලා බලන්න. ඒගොල්ලන්ගේ ෆීඩ්බැක් බලන්න මොන වගේද කියලා. එතකොට ඔයාලට අපේ කෝස් එක ගැන අයිඩියා එකක් එයි. හරි, මම හිතනවා ඔයගොල්ලන්ට ඒ ගැන අයිඩියා එකක් එන්නේ නැති කියලා. ඊළඟ දේ තමයි අපේ කෝස් එක ගත්ත හැමෝටම හම්බෙනවා අපෙන් මෙන්න මේ සිග්නල් චැනල් දෙක. දැන් අපේ මේ තියෙන අපේ මෙන්න මේ ටිකටම ඔයගොල්ලන්ට ඇක්සස් හම්බ වෙනවා. මේ තියෙන අපේ මේන් ගෲප් එක. මේකේ තමයි අපේ කෝස් එකට අදාළ අප්ඩේට් දාන්නේ. එතකොට මේ තමයි අපේ නිවුස් චැනල් එක. එතකොට මේකෙදි ඔයගොල්ලන්ට daily news and market update හැම දෙයක්ම හම්බ වෙනවා. දැන් මේ බලන්න දවසකට කොච්චර හම්බ වෙනවද කියලා. මේ අද දවස තුළත මෙන්න මේ ටික ඔයගොල්ලන්ට නිවුස් ඇන්ඩ් මාකට් අප්ඩේට් විදිහට හම්බ වෙලා තියෙනවා. ක්‍රිප්ටෝ ට්‍රේඩර් කෙනෙක්ට අනිවාර්යයෙන්ම මේ වැදගත් වෙනවා. එතකොට මේකට ඇක්සස් හම්බ වෙනවා. මේ දැනුත් එකක් ආවා වීඩියෝ එක කරද්දී. ඊට පස්සේ ඔයගොල්ලන්ට හම්බ වෙනවා සිග්නල් චැනල් දෙකකට ලයිෆ් ටයිම් ඇක්සස්. මේ තියෙන්නේ එක සිග්නල් චැනල් එකක්. මේක අපි දෙන්නේ ස්කැල්ප් සිග්නල්. මේකට ලයිෆ් ටයිම් ඇක්සස් එකක් හම්බ වෙනවා. මේ තියෙන්නේ ස්විං සිග්නල් චැනල් එකක්. එතකොට ඒකෙත් ඔයගොල්ලන්ට චාට් අප්ඩේට් සිග්නල් මේ හැම දෙයක්ම ලැබෙනවා. මේකට ඔයගොල්ලන්ට ලයිෆ් ටයිම් ඇක්සස් එකක් හම්බ වෙනවා. ඒ වගේම අපේ 100 next spot club එකටත් ඔයගොල්ලන්ට ඇක්සස් හම්බ වෙනවා. මේ ටිකටම ඔයගොල්ලන්ට ලයිෆ් ටයිම් ඇක්සස් එකක් හම්බ වෙනවා. ඉතින් කිසිම පේමන්ට් එකක් කරන්න අවශ්‍ය වෙන්නේ නෑ. කෝස් එකේ පේමන්ට් එක විතරයි. හරි. ඊට පස්සේ මම ඔයගොල්ලන්ට කෝස් එක ගැන තවත් පැහැදිලි කරන්නම්. එතකොට ඔයගොල්ලන්ට crypto currency trading and market analysing ගැන බේසික් ටු ඇඩ්වාන්ස් හැම දෙයක්ම සිංහලෙන්ම ඉගෙන ගන්න පුළුවන්. මේක ප්‍රී රෙකෝඩඩ් කෝස් එකක් විදිහට යන්නේ. එතකොට ඔයගොල්ලන්ට අපේ වෙබ්සයිට් එකට ලොග් වෙලා සම්පූර්ණ ලෙසන්ස් ටික බලන්න පුළුවන්. මේ තියෙන අපේ LMS එක. එතකොට ඔයගොල්ලන්ට මේ ලෙසන්ස් ටික වෙබ්සයිට් එකට ලොග් වෙලා බලන්න පුළුවන්. එතකොට මේක සම්පූර්ණ ලෙසන්ස් 80කට වැඩි ප්‍රමාණයක් තියෙනවා. ඔයගොල්ලන්ට ක්‍රිප්ටෝ කරන්සි ට්‍රේඩින් ගැන A to Z හැම දෙයක්ම සිංහලෙන්ම ඉගෙන ගන්න පුළුවන්. මේ තියෙන්නේ දැන් මෙතන තියෙනවා මේ බලන්න ලෙසන්ස්, මේ හැම එකම ලෙසන්ස් තමයි තියෙන්නේ. මේක ඔන්ලයින් කෝස් එකක් නෙමෙයි, කියන්නේ ඔන්ලයින් ක්ලාස් තියෙන කෝස් එකක් නෙමෙයි. ඔයගොල්ලන්ට ප්‍රී රෙකෝඩඩ් කෝස් එකක් කියලා තමයි මේ ක්‍රියේට් කරලා තියෙන්නේ ලංකාවේ පළවෙනි වතාවට. දැන් මොකද ඔයගොල්ලෝ ඔන්ලයින් ක්ලාස් එකකට ජොයින් වුණොත් එහෙම ඔයගොල්ලන්ට ලෙසන් එකක් බලන්න පුළුවන් වෙන්නේ එකපාරක් විතරයි. හැබැයි ට්‍රේඩින් වල සමහර ඇඩ්වාන්ස් පාර්ට් තියෙනවා. ඔයගොල්ලන්ට ලෙසන් එකක් එකපාරක් බලලා අල්ල ගන්න අමාරුයි. ඉතින් ඒක නිසා තමයි අපි ලංකාවේ ප්‍රථම වතාවට මේ වගේ ප්‍රී රෙකෝඩඩ් කෝස් එකක් ක්‍රියේට් කරලා තියෙන්නේ. එතකොට මේකේ තියෙන ලෙසන්ස් ටික ඔයගොල්ලන්ට ෆ්‍රී ටයිම් එකක් තියෙන කොයි වෙලේද ඒ වෙලේට වෙබ්සයිට් එකට ලොග් වෙලා ලෙසන්ස් ටික බලන්න පුළුවන්. මේ අපි හැම දෙයක්ම ඇනලයිස් කරන හැටි හැම දෙයක් ගැනම ඔයගොල්ලන්ට සිංහලෙන්ම කියා දෙනවා. ඒ වගේම අපෙන් ඔයාලට ලයිෆ් ටයිම් සපෝට් එකක් හම්බ වෙනවා. ඒ කියන්නේ දැන් මේ ලෙසන් එක අතරමැදදී ඔයාට නොතේරෙන තැනක් තිබ්බොත් එහෙම ඕන වෙලාවක අපිව කන්ටැක්ට් කරගෙන ඔයාට තියෙන ප්‍රශ්න විසඳ ගන්න පුළුවන්. ඉතින් මේ විදිහට තමයි අපේ කෝස් එක යන්නේ. ඉතින් මම හිතනවා මේ ප්‍රයිස් එකට ඔයගොල්ලන්ට මේ වගේ නොලෙජ් එක සහ මේ වගේ සර්විස් එකක් හම්බ වෙන වෙන කිසිම කෝස් එකක් ලංකාව තුළ නෑ. මොකද අපි රුපියල් 30,000ක් 40,000ක් ඔයගොල්ලන්ගෙන් ගන්නෑ. මේ තියෙන රුපියල් 7,500ක් වගේ පොඩි මුදලකට. දැන් ඒකත් ඔයගොල්ලන්ට 150ක ඩිස්කවුන්ට් එකක් දීලා තියෙන්නේ. එතකොට 3,750ක් වගේ පොඩි මුදලකට ඔයගොල්ලන්ට මේ හැම දෙයකටම ඇක්සස් ගන්න පුළුවන්. ඉතින් අපේ කෝස් එක ගැන ඔයාට මෙන්න මේ Facebook page එකේ තියෙන රිවිව්ස් වලින්ම ඔයාට අදහස ගන්න පුළුවන්. ඉතින් මම හිතනවා ඔයගොල්ලන්ට කෝස් එක ගැන සම්පූර්ණ අයිඩියා එකක් එන්න ඇති කියලා. ඔයගොල්ලන්ට කෝස් එකට ජොයින් වෙන්න අපේ වෙබ්සයිට් එකට ගිහිල්ලා ජොයින් වෙන්නත් පුළුවන්. එහෙම නැත්නම් අපිට WhatsApp එකට මැසේජ් එකක් දාලා අපේ ඇකවුන්ට් ඩීටේල්ස් ඉල්ලගෙන ඉහළ පේමන්ට් එක කරලා ඔයාලට කෝස් එකට ඇක්සස් ගන්න පුළුවන්. ඒ වගේම කෝස් එකට ඇක්සස් ඔයගොල්ලන්ට ලයිෆ් ටයිම් හම්බ වෙනවා. කිසිම එක්ස්පයර් වීමක් නෑ. මාසෙකින් දෙකෙන් අවුරුද්දෙන් එක්ස්පයර් වෙන්නේ නෑ. ඔයගොල්ලන්ට ලයිෆ් ටයිම් ඇක්සස් එකක් හම්බ වෙනවා. ලෙසන් වුණත් ඔයාට එක ලෙසන් එක 100 පාරක් වුණත් බලන්න පුළුවන්. කිසිම ලිමිට් එකක් නෑ. ඉතින් මම හිතනවා ඔයගොල්ලන්ට කෝස් එක ගැන අයිඩියා එකක් එන්න ඇති කියලා. අපි ගැරන්ටි කරනවා සාමාන්‍යයෙන් ඔයාට අවම වශයෙන් දවසකට ඩොලර් 10ක් ඩොලර් 20ක් වගේ earn කරන්න පුළුවන් කියන එක. ඒ කියන්නේ ආසන්න වශයෙන් රුපියල් 4000ක් රුපියල් 5000ක් වගේ ඔයාට earn කරන්න පුළුවන්. මොකද අපි මේ සිග්නල් සර්විස් එක හැම දෙයක්ම දෙනවා. එතකොට ඔයගොල්ලන්ට ඇනලයිස් කරන්න ඔයගොල්ලන්ට බැරි නම්, ඒ කියන්නේ ඔයගොල්ලෝ බිසි නම්, ඔයගොල්ලෝ ජොබ් එක කරනවා නම් ඔයගොල්ලන්ට සිග්නල් වලට වුණත් ට්‍රේඩ් කරන්න පුළුවන්. හරි. මං හිතනවා ඔයගොල්ලන්ට අයිඩියා එකක් එන්න ඇති කියලා. ජොයින් වෙන කට්ටිය මේ ඔෆර් එක තියෙන්නේ සීමිත කාලයක් විතරයි. වගේම තව 100කටත් වඩා අඩු දෙනෙක්ට තමයි තියෙන්නේ. ඉතින් ඔයා සමහර විට කෝස් එකට එන්රෝල් වෙද්දී ඔෆර් එක නැති වෙන්නත් පුළුවන්. ඒක නිසා මැසේජ් එකක් දාන්න. ඒ වගේම වෙබ්සයිට් එකේ ප්‍රයිස් එක චෙක් කරලා බලන්න. බලලා ඔයගොල්ලන්ට කෝස් එකට එන්රෝල් වෙන්න පුළුවන්..